ආයුබෝවන් ඔයාලා හැමදිනාටම. මම කලින් කියලා දුන්න කේක් එකේ රෝස මල් පයිප් කරන විදිය තමයි අද කියලා දෙන්නේ. මේකට මම මගේ බටර්ක්‍රීම් අයිසින් වීඩියෝ එකේ පෙන්වන ප්‍රමාණ වලින් භාගයක ප්‍රමාණයක් ගත්තා. බටර්ක්‍රීම් අයිසින් එක හදනකොට ඔයාලා දාන කිරි ප්‍රමාණයෙන් භාගයක් විතරක් දාන්න. මොකද අපි පස්සේ කලරින් එකතු කරනවනේ. එතකොට කිරි ගොඩක් දාලා තිබුණොත් අයිසින් එක දියාරු වෙන්න පුළුවන්. එතකොට මල් හදාගන්න අමාරුයි. මම ඔයාලට ඕන වෙන ලින්ක් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම් මෙතනින් බලන්න. බටර්ක්‍රීම් අයිසින් හදන විදිය මීට කලින් මම ඔයාලට කියලා දුන්න රෝස මල් පයිප් කරන විදිය මම ඒ ලින්ක් දාන්නම්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මේ රෝස මල් හදන්න මට ඕන වෙනවා flower nail එකක්, මේ වගේ පොඩි parchment කොළ. මේ තියෙන නම්බර 124 Wilton petal tip එක. ඔයාලා කැමති පාට වලින් අයිසින් දාගන්න. දැන් මම මුලින්ම කරන්නේ අයිසින් ටිකක් flower nail එකේ තවරලා මේ වගේ parchment කොළේ අලව ගන්නවා. දැන් මේ වගේ කෝන් එක පයිප් කරගන්න. ඊළඟට පෙති දෙකක් පයිප් කරන්න. දැන් තව පෙති කීපයක් පයිප් කරගන්න පුළුවන්. දැන් ආයෙත් එකක් බලමු. මේ විදිහට තමයි රෝස මල් පයිප් කරන්නේ. හරිම ලේසි නේද? ඔයාලට මේ රෝස මල් ඕනම කේක් සැරසීමකට ගන්න පුළුවන්. ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.